කාටවත්ම යන්න තහනම් උතුරු කොරියාවේ මිලිටරි සීමාවකට දකුණු කොරියාවේ සුපිරි සල්ලිකාර කෙල්ලෙක් එකපාරටම කඩා වැටුනොත් මොන වගේ දෙයක් වෙයිද? 2019 වසරේ නිකුත් වෙලා අදටත් මුළු ලෝකයම පිස්සු වට්ටන ක්‍රෑෂ් ලෑන්ඩින් ඔන් යු කේඩ්‍රාමික ගැන තමයි අද අපි බලන්න යන්නේ. දරුණු මිලිටරි නීති රීති තුවක්කු සහ සීමා මායිම් පරදවලා ලියවුණු කපිතාන් රී සහ සේරිගේ ආදරණීය කතාව අද අපි බලමු. කතාව පටන් ගද්දිම අපිට මුලින්ම පෙන්වන්නේ අපේ ෆීමේල් කැරක්ටර් එක යුන් සේරි. ඇය දකුණු කොරියාවේ ඉන්න සුපිරිම පැලැන්තිය, ඒ කියන්නේ මිලියන පවුලක එකම දුව. හැබැයි බැලූ බැල්මට ඇය මාරම සල්ලිකාර වාසනාවන්ත කෙල්ලෙක් වගේ පෙවුනට ඇගේ පවුලේ පසුබිම මාරම අඳුරුයි. සේරිගේ තාත්තා තමයි දකුණු කොරියාවේ තියෙන දැවැන්තම සමාගමක් වන ක්වීන්ස් ගෲප් එකේ සභාපති. සේරිට ඉන්නවා අයියලා දෙන්නෙක්. මේ දෙන්න මාරම කපටි, අදක්ෂ, ඒ වගේම තමන්ගේ නංගි කෙනෙක් වුණත් පාවල දෙන්න ලෑස්ති තණ්හාකාරයෝ දෙන්නේ. තාත්තගේ බිලියන ගණක වත්කම් තියෙන සමාගමේ අයිතිය ගන්න මේ අයියලා දෙන්නයි ඒගොල්ලොන්ගේ බිරින්දෑවරුයි සේරි එක්ක නිතරම රණ්ඩු වෙනවා. සේරි කියන්නේ ඇගේ තාත්තට වෙනත් සම්බන්ධතාවයකින් ලැබුණු දුවෙක්. ඒ නිසා ඇගේ කුඩම්මා, ඒ කියන්නේ තාත්තගේ නීත්‍යානුකූල බිරිඳ සේරිට පොඩි කාලේ ඉඳන්ම කිසිම ආදරයක් දැක්කුවේ නැහැ. සේරි පොඩි කාලෙදී මේ අම්මා ඇයව මුහුදු වෙරළක තනි කරලා දාලා යනවා. ඒ නිසා සේරි හැදුනේ මාරම මානසික පීඩනයක් සහ උදකලාකමක් මැද. ඇයට තමන්ගම කියලා කියන්න කිසිම පවුලේ ආදරයක් ලැබුණේ නැහැ. පවුලෙන් කොච්චර කොන් කළත් සේරි කියන්නේ අඬ ඉන්න කෙල්ලෙක් නන් නෙවෙයි. ඇය පවුලේ සල්ලි හෝ උදව් කිසිම දෙයක් නැතුව තමන්ගෙම මහන්සියෙන් සේරිස් චොයිස් කියලා ඇඟලුම් සහ රූපලාවන්‍ය සන්නාමයක් පටන් ගන්නවා. ඇගේ දක්ෂතාවය සහ තද තීරණ නිසා මේ ව්‍යාපාරය දකුණු කොරියාවේ අංක 1 බ්‍රෑන්ඩ් එකක් බවට පත් වෙනවා. ඇය තමන්ගේම බලයෙන් බිස්නස් ක්වීන් කෙනෙක් වෙනවා. කතාවේ හැරවුම් ලක්ෂ්‍ය වෙන්නේ මීට අවුරුදු 7කට කලින් හිරේට ගිහිපු තාත්තා හිරෙන් නිදහස් වෙලා එනවා. තමන්ගේ නීතිමය ප්‍රශ්න වලින් නිදහස් වෙලා ආපු ගමන්ම මුළු පවුලටම විශේෂ රාත්‍රී භෝජන සංග්‍රහයක් ලෑස්ති කරනවා. හැබැයි මේක නිකන් කෑම වේලක් නන් නෙවෙයි. මේක තමයි ක්වීන්ස් ගෲප් අධිරාජ්‍යයේම ඊළඟ උරුමකාරයා කවුද කියලා තීරණය කරන තීරණාත්මක දවස. කෑම මේසයට වාඩි වුණා වෙලාවේ ඉඳන් සේරිගේ අයියලා දෙන්නයි ඒගොල්ලොන්ගේ බිරින්දෑවරුයි හැසිරෙන්නේ මාරම පිළිකුල් සහගත විදියට. අමන් තමයි මේ සමාගම ගන්න සුදුස්ස කියලා පෙන්වන්න තාත්තා ඉස්සරහා එකිනෙකා කේලම් කියමින් මරා ගන්න හදනවා. හැබැයි තමන්ගේම මහන්සියෙන් දිනුණු සේරි මේ කිසිම දෙයකට උනන්දුවක් නැතුව පැත්තකට වෙලා ඉන්නවා. හැමෝම බලාගෙන හිටියේ අයියලා දෙන්නගෙන් එක්කෙනෙක්ට සමාගම අයිති වෙයි කියලා. හැබැයි සභාපතිතුමා හැමෝම හොල්මන් කරවන මාරම තීරණයක් ප්‍රකාශ කරනවා. තමන්ගේම අදක්ෂ පුත්තු දෙන්නව සම්පූර්ණයෙන්ම ප්‍රතික්ෂේප කරන ඔහු තනි කකුලෙන් නැගී සිටි තමන්ගේ එකම දුව යුන් සේරිට ක්වීන්ස් ගෲප් සමාගමේ සම්පූර්ණම අයිතිය පවරනවා. මේ ප්‍රකාශයත් එක්ක මුළු කෑම කාමරයම එකපාරටම ගොළු වෙනවා. තමන්ගේ නංගි මුළු සමාගමේම රැජින වෙනවා දකිද්දී අයියලා දෙන්නගේ මූණවල් ඊර්ෂ්‍යාවෙන් සහ ක්‍රෝධයෙන් අඳුරු වෙලා යනවා. හැබැයි සේරි බය නැතුව ඒ අභියෝගය බාර ගන්නවා. දකුණු කොරියාවේ කතාව හොම වෙද්දී දැන් අපි යමු ලෝකයෙන්ම හුදකලා වුණු දරුණු නීති රීති තියෙන උතුරු කොරියාවට. මෙහිදී අපට හමුවන ප්‍රධානම චරිතය තමයි రీ ජොන් හියුක්. ඔහු උතුරු කොරියානු හමුදාවේ ඉන්න මාරම දක්ෂ, නීතිගරුක වගේම තමන්ගේ රටට සහ සෙබළුන්ට පණ උනක් දෙන්න ලෑස්ති කැප්ටන් කෙනෙක්. ඔහු සේවය කරන්නේ දකුණු සහ උතුරු කොරියා වෙන් කරන ඕනෑම වෙලාවක යුද්ධයක් පටන් ගන්න පුළුවන් මාරම අවදානම් සහිත දේශ සීමා කලාපයේ. බැලූ බැල්මට සාමාන්‍ය කැප්ටන් කෙනෙක් වගේ පෙනුනට ජොන් හියුක් කියන්නේ උතුරු කොරියාවේ ඉන්න බලගතුම හමුදා නායකයෙකුගේ බාලම පුතා. ඒ කියන්නේ උතුරු කොරියාවේ හැටියට එයා මාරම බලවත් පවුලක කෙනෙක්. හැබැයි මේ කිසිම බලයක් එයා හමුදාව ඇතුලේ පාවිච්චි කරන්නේ නැහැ. හැබැයි මේ දැඩි හමුදා නිලධාරියා පිටුපස මාරම සංවේදී අතීතයක් හැංගිලා තියෙනවා. ජොන් හියුක් කියන්නේ ඇත්තටම හමුදාවට බැඳෙන්න හිටපු කෙනෙක් නෙවෙයි. ඔහු ස්විට්සර්ලන්තයේ ඉගෙනගත්තු ජාත්‍යන්තර මට්ටමේ මාරම දක්ෂ පියානෝ වාදකයෙක්.
ඔහු පියානෝ එක අතහැරලා හමුදාවට එන්නේ තමන්ගේ පණ වගේ ආදරය කරපු අයියා රීමුය හියොක් අද්භූත රහස්‍ය වාහන අනතුරකින් මියගිය නිසයි. ඉතින් තමන්ගේ පවුලේ වගකීම කරට ගන්න වගේම තමන්ගේ අයියගේ මරණය පිටුපස තියෙන ඒ තරුණ රහස හොයන්න තමයි ජොන් හියුක් තමන්ගේ සංසුන් ජීවිතය ඇතෑරලා මේ දරුණු මිලිටරි ලෝකයට එන්නේ. ඉතින් එක පැත්තක දකුණු කොරියාවේ ඉන්න හැඟීම්වලට වඩා බිස්නස් වලට මුල්තැන දෙන සල්ලිකාර ව්‍යාපාරික රැජිනා. අනෙක් පැත්තේ උතුරු කොරියාවේ ඉන්න හිත ඇතුලෙන් මාරම සංවේදී ඒත් පිටතින් දරුණු හමුදා කපිතාන්වරේ. කිසිම දවසක මුණ ගැහෙන්න ඉඩක් නැති මේ සම්පූර්ණයෙන්ම වෙනස් ලෝක දෙකක ජීවත් වෙන චරිත දෙක එකම එක දවසක් සිද්ධ වුණ අමුතුම අනතුරකින් එකතු වෙන්න පටන් ගන්නවා. ඔන්න දැන් තමයි කතාවේ නියමම හරිය පටන් ගන්නෙ. යුන්සේරිගේ පවුලේ භෝජන සංග්‍රහයෙන් පස්සේ උදා වුණු අලුත් දවසේ යුන්සේරි තමන්ගේ අලුත් ක්‍රීඩා ඇඳුම් කට්ටලය පරීක්ෂා කරන්න මාරම සතුටින් පැරග්ලයිඩින් ක්‍රීඩාවේ නිරත වෙන්න අහසට නැගෙනවා. මුලින්ම හැමදේම මාරම ලස්සනට සහ සාමකාමීව සිද්ධ වුණත් එකපාරටම කාලගුණය සම්පූර්ණයෙන්ම වෙනස් වෙන්න ගන්නවා. කිසිම අනතුරු ඇඟවීමකින් තොරව අහසේ මාරම දරුණු අද්භූත සුළඟක් නිර්මාණය වෙනවා. මේ දරුණු සුළඟට සේරිව සම්පූර්ණයෙන්ම අහු වෙලා ඇගේ පාලනයෙන් තොරව ඈතට ඇදගෙන යනවා. අවසානයේ ඇයට සිහිය නැති වෙලා යනවා. පහවදා උදේ සේරිට සිහිය එති ඇය ඉන්නේ අමුතුම කැලෑවක විශාල ගසක අතු අතර ඇගේ පැරග්ලයිඩරය පැටලිලා. ඇය හිතන්නේ ඇය ඉන්නේ දකුණු කොරියාවේ ජාතික උද්‍යානයක කියලා. ඇය උදව් ඉල්ලලා කෑ ගහන්න ගන්නවා. හරියටම මේ වෙලාවේ තමයි දේශසීමා ආරක්ෂක මුර සංචාරයේ යෙදිලා ඉන්න කපිතාන් දී ජොන් හියොක් තුවක්කුවත් මානගෙන හෙමින් එතනට එන්නේ. සේරියාගේ මිලිටරි යුනිෆෝම් එක දැකපු ගමන් මාරම සතුටු වෙනවා. ඇය හිතන්නේ තමන් අනතුරකට ලක් වුණ නිසා දකුණු කොරියානු හමුදාවෙන් තමන්ව බේරගන්න එවපු නිලධාරියෙක් තමයි මේ ඉන්නේ කියලා. ඇය සුනුසුම් සුසුමක් හෙලලා එයාට අතවනන්න ගන්නවා. හැබැයි ජොන් හියොක් ළඟට ඇවිත් තුවක්කුව දික් කරගෙන කිසිම හිනාවක් නැතුව උතුරු කොරියානු උච්චාරණයෙන් කතා කරද්දී සේරිට තේරෙනවා මොකක් හරි වැරදීමක් වෙලා කියලා. ඇය එයාගේ ඇඳුමේ තියෙන ලාංඡන දිහා බලලා ඊළඟට හිතන්නේ එහෙනම් මේ ඉන්නේ දකුණු කොරියාවට හොරෙන් පැනලා ආපු උතුරු කොරියානු ඔත්තුකරුවෙක් කියලා. ඇයි බය නැතුව එයාට කියනවා ඔයා ඔත්තුකරුවෙක් නේද? බය වෙන්න එපා මම කාටවත් කියන්නේ නැහැ මාව බිමට ගන්න කියලා. හැබැයි ජොන් හියුක් මාරම සංසුන්ව ඇයට සැබෑ සත්‍ය ප්‍රකාශ කරනවා. ඔයා වැරදි මම දකුණට ආව නෙමෙයි. ඔයා තමයි වැරදීමකින් දේශ සීමාව පහු කරලා උතුරු කොරියාවේ මිලිටරි සීමාවට ඇතුළු වෙලා තියෙන්නේ. තමන් ඉන්නේ උතුරු කොරියාවේ කියලා දැනගත්තම සේරි මාරමම කලබල වෙනවා. ඇය ගහින් බිමට බහින්න හදද්දී පැරග්ලයිඩරේ ලණුවක් කැඩිලා ඇය කෙලින්ම ඇවිත් වැටෙන්නේ කපිතාන් ඩීගේ ඇඟ උඩට. මේ අනපේක්ෂිත වැටීමෙන් පස්සේ සේරි ජොන් හියුක්ගෙන් බේරිලා කැලෑව දෙසට දුවන්න පටන් ගන්නවා. ජොන් හියුක් ඇය පස්සෙන් දුවන්න හදද්දිම එකපාරටම ක්ලික් සද්දයක් ඇහෙනවා. ඔහු වැරදීමකින් පාගල තියෙන්නේ දරුණු මිනි බෝම්බයක්. දැන් ඔහුට කකුල හොලවන්නවත් බෑ. හෙල්ලුවොත් බෝම්බය පිපිරෙනවා. මිනි බෝම්බය උඩ හිර වෙලා ඉන්න ජොන් හියුක් සේරිට දුවන්න එපා කියලා තුවක්කුව දික් කළත් සේරි මාරම කපට විදිහට එයාගේ අතේ තිබුණු වෝකි ටෝකි එක උදුරගෙන ඒක වතුර වලකට දාලා එතනින් පැනලා දුවනවා. ජොන් හියුක් මාරම අවංකව සේරිට බේරිලා යන්න ඕන පාර ඒ කියන්නේ දකුණු කොරියාවට යන පැත්ත පෙන්නනවා. හැබැයි අපේ සේරි හිතන්නේ මේ උතුරු කොරියානු හමුදා නිලධාරියා තමන්ව රවට්ටලා උතුරු කොරියාව ඇතුළට යවන්න හදනවා කියලා. ඒ නිසා අය ජොන් හියුක් කියපු පැත්ත සම්පූර්ණයෙන්ම ප්‍රතික්ෂේප කරලා ඒකට විරුද්ධ පැත්තට ඒ කියන්නේ උතුරු කොරියාව දෙසටම මාර වේගයෙන් දුවන්න ගන්නවා. මුළු දේශ සීමාව පුරාම දරුණු විදුලි වැටවල් මිනි බෝම්බ සහ උතුරු කොරියානු හමුදා මුර පොරවල් පිරීලා තියෙනවා. කපිතාන් ඩීගේ හමුදා යහළුවන් සේරිව දකිනවා. හැබැයි ඒ වෙලාවේ උතුරු කොරියානු සොල්දාදුවන් දකුණු කොරියානු ඩ්‍රාමා බල සහ අම්මා ලියපු ලියුම් කියව හොරෙන් නඩාන හිටපු නිසා සේරිට ඔවුන්ගෙන් බේරිලා මාරම ලකී විදිහට දුව ගන්න පුළුවන් වෙනවා. මුළු දවසම කැලෑවල් මැදින් වැටවල් උඩින් පැනලා හතිදදා දුවන සේරි අවසානයේදී රෑබෝ වෙද්දි ළඟ ගමකට ඇතුළු වෙනවා. හිතන්නේ හරි දකුණු කොරියාවේ සීමාවකට ඇතුළු වුණා කියලා. ඒ සැනසුම් සුමක් හෙලලා මේ පාර දිගේ ඇවිදගෙන යනවා. හැබැයි සේරිට පෙනෙන්නේ මාරම අමුතු දේවල්. ගමේ මිනිස්සු එකතු වෙලා උතුරු කොරියානු දේශප්‍රේමී සින්දු කියමින් මිලිටරි ක්‍රමයට ව්‍යායාම කරනවා. වාහන වෙනුවට ගොන් කරත්තේ යනවා. හැමතැනම උතුරු කොරියානු නායකයන්ගේ පින්තූර ගහලා තියෙනවා. තමන් ආයෙමත් සැරයක් අමාරුවේ වැටිලා කෙලින්ම උතුරු කොරියානු හමුදා නිලධාරීන් ඉන්න ගමකට ඇවිත් කියලා දැනගන්න ලැබෙද්දී සේරි සම්පූර්ණයෙන්ම අවුල් යනවා.
හරියටම මේ වෙලාවේ මිලිටරි වාහනයක් ඇය දෙසට එනවා. සේරිව අත්අඩංගුවට ගන්න ඕන්න මෙන්න තියෙද්දි එකපාරටම අඳුර අතරින් කෙනෙක් ඇවිත් ඇයව ඇදලා අරන් හංගනවා. ඒ කවුරු වෙන්න පුළුවන්ද? ඒ වෙන කවුරුත් නෙවෙයි අපේ කපිතාන් ඩී ජොන් හියු. ලෝකයේ දරුණුම මිලිටරි නීති තියෙන උතුරු කොරියාවේ කැප්ටන් කෙනෙක් තමන්ගේ ජීවිතයත් පරදුවට තියලා දකුණු කොරියාවේ සල්ලිකාර කෙල්ලෙක්ව තමන්ගේ නිවසේ හංගගෙන ආරක්ෂා කරන්න තීරණය කරන්නේ ඇයි? ඉස්සරහට එන දරුණු සෝදිසි කිරීම් වලින් සේරිට බේරෙන්න පුළුවන් වෙයිද? මේ අමුතු පරිසරය ඇතුලේ සේරි කරන පිස්සු වැඩ මොනවද? මුළු ලෝකයම පිස්සු වැට්ටු මේ සුපිරිම ආදර කතාවේ ඊළඟ දවස් කිහිපය ඇතුලේ සිද්ධ වෙන සුපිරිම ෆනී ටික අපි ඊළඟ කොටසින් බලමු. දැන්ම වීඩියෝ එකට ලයික් එකක් දාලා channel එක subscribe කරලා තියාගන්න. ඊළඟ කොටසින් හමු වෙමු. හැමෝටම සුබ දවසක්.